How are you my friends? හැමෝම හොඳින් ඉන්නව නේද? ඉතින් ඔන්න හරිම දවසට හරිම වෙලාවට මගේ හැම යාළුවෙක්ම මම හම්බ වෙන්නවා මගේ අලුත් මලුත් පාඩමක් අරන්. ඉතින් අද අලුත් යාළුවෙක් එකතු වුණා මොකද මුලින්ම කරන්න ඕනේ? මේ පාඩම් මාලාවේ මුල්ම පාඩමට යන්න. එතන ඉඳන් හරි පිළිවෙලට බලන් එන්න. එතකොට තේරුම් ගන්න පුළුවන් කොහොමද අපි මේ පාඩම් මාලාව හරි පිළිවෙලට කරන් යන්නේ. මේ පාඩම් මාලාවෙන් කොහොමද ඉංග්‍රීසි කතනය අපි දිනු කරගන්නේ කියන එක. ඉතින් ඒ වගේම තමන්ගේ පුංචි දුවට පුතාට තමන්ටම ඉංග්‍රීසි කතනය ගෙදර ඉඳන්ම උගන්වන්න පුළුවන් මගේ නංගි කරන Real Start Kids YouTube channel එකට ගියොත් යන්නේ channel එකට තමන්ගේ පුංචි දුවට පුතාට තමන්ටම ගෙදර ඉඳන් ලේසියෙන් ඉංග්‍රීසි කතනය උගන්වන්න පුළුවන්. ඉතින් ඒ වගේම කියන්න ඕනේ මගේ මේ පාඩම් මාලාව හරියට ප්‍රැක්ටිස් කරොත් ලොකු දෙයක් කරගන්න පුළුවන්. අනිවාර්යයෙන්ම තනියෙන් මේ ටික ප්‍රැක්ටිස් කරන්න. යාළුවෙක් ඉන්නවා යාළුවෙක් එක්ක ප්‍රැක්ටිස් කරන්න. නෑදෑයොත් එක්ක පවුලේ කට්ටියත් එක්ක. ඉතින් කාත් එක්ක හරි මේව ප්‍රැක්ටිස් කරන්න. හැබැයි ප්‍රැක්ටිස් කරන්න කවුරුත් නැහැ කියලා නිකන් ඉන්න එපා. තනියෙන් හරි මේවා කට ඇරලා ප්‍රැක්ටිස් කරන්න. මොකද්ද කරන්න ඕනේ? මේව මේ හිතින් කරලා හරියන්නේ නැහැ. මේ වීඩියෝ එක බලලා නිකන් ඉඳලා හරියන්නේ නැහැ. මේව මේ වාක්‍ය ටික පොත්වල ලියාගෙන නිකන් ඉඳලා හරියන්නේ නැහැ. කට ඇරලා ප්‍රැක්ටිස් කරන්න. තේරුණා නේද? බලමු මොනවද අද අපිට ඉගෙන ගන්න තියෙන අලුත්ම ලස්සන ඉංග්‍රීසි වාක්‍ය තුන කියලා. බලමු මොකද්ද මුල්ම වාක්‍ය කියලා. මුල්ම වාක්‍ය විදිහට තියෙන්නේ බදාදා පෙරවරු 6 සිට බලපැවැත්වෙන පරිදි ප්‍රදේශ කිහිපයක් හුදකලා භාවයෙන් නිදහස් කරා කියලා ඔහු කිව්වලු. කොහොමද මේ වගේ දෙයක් කියන්නේ? He said ඔහු කිව්වා ඒක ලේසි. He said several areas ප්‍රදේශ කිහිපයක් several areas. He said several areas were released. ඒ කියන්නේ නිදහස් කරා. were released. ඒක ඉගෙන ගන්න. ඒ කියන්නේ ප්‍රදේශ කිහිපයක් නිදහස් කරා. මොකකින්ද? From isolation හුදකලා භාවයෙන් from isolation හුදකලා භාවයෙන් with effect බලපැවැත්වෙන පරිදි කියන අදහස with effect from මෙතෙන් සිට කියන අදහස from 6 am on Wednesday බදාදා පෙරවරු 6 සිට කියන අදහස. ඒ කියන්නේ බලපැවැත්වෙන පරිදි with effect from 6 am on Wednesday. ඉතින් එහෙමයි තියෙන්නේ. He said several areas were released from isolation with effect from 6 am on Wednesday. මම හිතනවා හොඳටම තේරෙන්නේ නැති කියලා. ඉතින් මේක ඉගෙන ගන්න තිබ්බේ මේ with effect. මේකත් මම මීට කලින් උගන්වලා තියෙනවා. ඒ වගේම several areas were released from isolation. ඒ කියන්නේ හුදකලා භාවයෙන් ප්‍රදේශ කිහිපයක් නිදහස් කරා කියන එක රිලීස් කරා කියන එක. බලමු දෙවෙනි වාක්‍ය මොකක්ද කියලා. දෙවෙනි වාක්‍ය විදිහට තියෙන්නේ මෙම අත්අඩංගුවට ගැනීම සිදු කරන ලැබුවේ කෙකටියාපුර පොලිසියට ලැබුණු ඔත්තුවකට නැත්නම් තොරතුරකට අනුවයි කියන අදහස. ඔත්තුවක් වෙන්න පුළුවන්. මොකක් හරි කාගෙන් හරි තොරතුරක් වෙන්න පුළුවන්. ඒකට කියන්නේ මේ tip off එකක් කියන එක. tip off එකක් කියන එක. right? This arrest was made following a tip off. tip off කියන්නේ මොකද්ද? ඔත්තුවක් කියන අදහස. පොඩි තොරතුරක් කියන අදහස. Following a tip off received. ඒ කියන්නේ ලැබුණ කියන අදහස කාටද ලැබිලා තියෙන්නේ? Received by the කෙකටියාපුර police. ඒ කියන්නේ කෙකටියාපුර පොලිසියට ලැබුණු ඔත්තුවකට අනුව කියන අදහස. Following a tip off. අන්න ඒක ඉගෙන ගන්න. ඔත්තුවකට අනුව following a tip off එක ඉගෙන ගන්න. කොහොමද තියෙන්නේ? This arrest was made following a tip off received by the කෙකටියාපුර police. කෙකටියාපුර police අන්න ඒකත් ඉගෙන ගන්න. කොහොමද මේ police නෙමෙයි police එකත් ඉගෙන ගන්න. අපෝ බලන්න this arrest was made following a tip off received by the කෙකටියාපුර police. ඉතින් මම හිතනවා මේ වාක්‍ය හොඳටම තේරෙන්නේ නැති කියලා. lazy this arrest was made මෙම අත්අඩංගුවට ගැනීම සිදු කළා කියන අදහස. බලමු තුන්වෙනි වාක්‍ය මොකක්ද කියලා. තුන්වෙනි වාක්‍ය විදිහට තියෙන්නේ හෘද රෝග ගැටලු වැනි සංකූලතා වලින් දැනටමත් පීඩා විඳින දරුවන් කෙරෙහි අප විශේෂ අවධානය යොමු කළ යුතුය. කොහොමද කියන්නේ කියලා බලමු. We should pay special attention. We should pay අපි යොමු කළ යුතුයි. pay යොමු කරනවා කියන අදහස. We should pay special attention to children. අපි ළමයි කෙරෙහි විශේෂ අවධානය යොමු කරන්න ඕනේ කියන අදහස. කාටද? Who are already suffering from ඒ කියන්නේ දැනටමත් පීඩා විඳින මොනවා වලින්ද? From complications සංකූලතා වලින්. මොන වගේ සංකූලතාවද? such as මෙන්න මේ වගේ cardiology issues. ඒ කියන්නේ හෘද රෝග සම්බන්ධ ගැටලු කියන අදහස. බලමු මේක සරයක් අපෝ කොහොමද කියන්නේ කියලා. We should pay special attention to children who are already suffering from complications such as cardiology issues. මේකේ බලන්න complications ඒ කියන්නේ සංකූලතා කියන අදහස. special attention ඒ කියන්නේ විශේෂ අවධානය කියන අදහස. We should pay special attention to children who are already suffering ඒ කියන්නේ පීඩා විඳින කියන අදහස. suffering from complications such as cardiology issues. මම හිතනවා ඉතින් මේ වාක්‍යයයි මීට කලින් කරපු වාක්‍ය දෙකයි හොඳටම මගේ යලුම් ගොළුවට යන්නේ නැති කියලා. මේවා හොඳට ප්‍රැක්ටිස් කරන්න. ඔයා පාසල් දරුවෙක් වුණත්, වැඩිහිටියෙක් වුණත්, කවුරුණත් ප්‍රශ්නයක් නැහැ. මේවා කට ඇරලා ප්‍රැක්ටිස් කරන්න. අනිවාර්යයෙන්ම ඉංග්‍රීසි කතනය හදාගන්න පුළුවන්. තේරුණා නේද? ඉක්මනින් අපි අලුත් මලුත් පාඩමකින් හම්බ වෙමු. හැබැයි හම්බ වෙනකන් මගේ හැම යාළුවෙක්ම වෙනදා වගේම ගොඩක් පරිස්සමෙන් ඉන්න ඕනේ.